මනුෂ්‍ය දයාව ඊළඟ පියවර උතුම් පියවර තමයි දේව දයාව. දැන් දේව දයාව අත්දකින්න ඉස්සෙල්ලා පළමුවෙන් මනුෂ්‍ය දයාව අත්දකින්න එපේ. මනුෂ්‍ය දයාව අත්දකින්න එපේ. මේ ප්‍රශ්න කරදර තියෙන්නේ ඇයි? මේ ආඥා කරාට කට්ටිය ගෙනල්ලා ඔළුවට අත තියලා යාඥා කර වැඩක් වෙන්නේ නැහැ. දයාව නැත්තම්, දයාවන්ත නැත්තම් මොන ආගමේ රටවල් වුණත් මොන දේවල් වුණත් වැඩක් වෙන්නේ නැහැ. කිතුණුවන් කිව්වට වැඩක් වෙන්නේ නැහැ. මිනිසුන්ව මර දයාවන්ත වෙන්න බෑනේ ඕනම තැනක. ඒතර ඉස්ලාම තියෙන දයාවන්තකම. දයාවන්ත වෙන්න පුළුවන්. හැබැයි ජේසුස් වහන්සේ කඳුර දේශනාවේදී කියනවා දයාවන්තයෝ භාග්‍යවන්තයෝය. Blessed those who are merciful because they will receive mercy. දයාවන්තයෝ භාග්‍යවන්තයෝය. ඔව්හු දයාව ලබන්නෝය. අපි දයාවන්ත වුණොත් තමයි මිනිසුන්ගෙන් දයාව අපට ලැබෙන්නේ. ආදරදරුවෙනි, සහෝදර සහෝදරි, කිස අපි දින මනුෂ්‍ය දයාව දේව දයාව බවට පත් කරගන්න. ආන වෙලා තම ශ්‍රාවකයන්ට දර්ශන වෙලා කියන ඔබට ශාන්තිය වේවා. දෙවෙනි පාරත් කියනවා. මොකද තුෂ්ණිබෝධ වෙලා හිටියේ. ජේසුස් වහන්සේගේ මරණය දැකලා දුක් විඳීම දැකලා බය වෙලා පාරවල් අමතක වෙලා කියන දේ ඇහෙන්නේ නැති මට්ටමට හිටියේ. උන්වහන්සේ දෙවෙනි වතාවටත් කියන ඔබට ශාන්තිය වේවා කියලා. අප තුන්වෙනි වතාවටත් තෝමස් අපෝස්තලවරයා පැමිණි වෙලාවේදී නැවත කියන ඔබට ශාන්තිය වේවා කියලා. උන්වහන්සේ උත්තාන වුණේ උන්වහන්සේගේ වන කැලැල් එක්ක. උන්වහන්සේගේ වන කැලැල් එක මේ ලෝකේ මිනිස්සු කරපු දේ මතක් කරන්න පොඩ්ඩක් මතක් කරන්න. මේ ලෝකෙට ආවම දුන්නු තෑග්ග, කුරුසිය, වේදනාව. හැබැයි උන්වහන්සේ ඒ අත්වලින් අද්දිගු කර උන්වහන්සේ මොනවද කියන්නේ? ඔබට ශාන්තිය වේවා කියලා. ඒක තමයි දේව දයාව. මනුෂ්‍ය දයාව ඊළඟ පියවර උතුම් පියවර තමයි දේව දයාව. දැන් දේව දයාව අත්දකින්න ඉස්සෙල්ලා පළමුවෙන් මනුෂ්‍ය දයාව අත්දකින්න එපේ. මනුෂ්‍ය දයාව අත්දකින්න එපේ. අපේ මිනිස්සු සාමාන්‍ය හරි දයාවන්තයි. හරි දයාවන්තයි. මොකක් හරි පාරේ කාට හරි අනතුරක් වුණොත් එහෙම මිනිස්සුට අග්ගාල ඉදිරිපත් වෙනවා. දැන් මේ ඊයේ පෙරේදා හයිවේ එක එනකොට වෛද්‍යවරු දෙදෙනෙක් නේ හස්බන්ඩ් වයිෆ් දෙන්නම ડોක්ටර්ස්ලා එලට අග්ගාල ඇවිල්ලා ඉදිරිපත් වෙලා එලගේ ජීවිතේ බේරගත්තා. දැක්කද සාමාන්‍යයෙන් මිනිස්සෙකුගේ ඇඟේ තියෙන්න ඕනේ දෙයක් තමයි දයාවන්තකම. ඒක ආගමකට ජාතියකට සීමා වෙන්නේ නැහැ දයාව. දැන් මේ ලෝකේ ප්‍රශ්න කරදර තියෙන්නේ ඇයි? මේ යාඥා කරාට හරිද? කට්ටිය ගෙනල්ලා ඔළුවට අත තියලා යාඥා කර වැඩක් වෙන්නේ නැහැ. දයාව නැත්තම්, දයාවන්ත නැත්තම් මොන ආගමේ රටවල් වුණත් මොන දේවල් වුණත් වැඩක් වෙන්නේ නැහැ. කිතුණුවන් කිව්වට වැඩක් වෙන්නේ නැහැ. මිනිසුන්ව මර දයාවන්ත වෙන්න බෑනේ ඕනම තැනක. ඒතර ඉස්ලාම තියෙන දයාවන්තකම. දයාවන්තකම. ඒ භක්තිවන්තකම නෙමෙයි දයාවන්තකම කියන්නේ. භක්තිවන්ත නෙමෙයි. අපේ මිනිස්සු සමහර අය භක්තිවන්තයි ආධ්‍යාත්මික නැහැ. අද්දක වැඳගෙන එනවා සප්පසද වංශය ලබන්න. කොළුවෙක් ඇවිල්ලා ළඟේ හැප්පුණා. ඔන්න පටන් ගත්තා මූණ. මෙහෙම ආපු එක්කෙනාගේ දැක්කනේ. දයාවන්තකම නැතුව ගියා. කෙනෙක්ව කොනිත්තල බලන්න ඕනේ මේ මනුස්සයා දයාවන්තද කියලා. ඒක තමයි දේව දයාව. ජේසුස් වහන්සේ දෙවියෝ දයාවන්තයිනේ. ඇය මහා ප්‍රාතිහාර කළේ නෑනේ. ඇගේ ජීවිත කතාව තුල බලද්දී
මගුල් ගෙදරදී මැදහත් වෙනවා එලිසබෙතුමිය බැහැ දකින්නට යනවා. අම්මා කෙනෙක් හැටියට දයාවන්තයි. මනුෂ්‍ය දියණියක් හැටියට දයාවන්තයි. ජේසුස් වහන්සේත් එහෙමයි. අනේ මිනිස්සු කලන්තේ දාලා වැටේ. නෑ දැන් මම ප්‍රාතිහාර්යයක් කළා මගේ බලය පෙන්වන්න ඕනේ. දේව බලය පෙන්වන්න ඕනේ කියලා කිව්වේ නෑ. මිනිස්සු මගදී කලන්තේ දාලා වැටේ. ඒක නිසා උන්වහන්සේ 5000කට කන්න දුන්නේ. මලුන් උත්තාන කළෙත් ඒකයි. නායිනවර වැන්දබගේ පුතාව බොහොම දාන කරන්න වැන්දබුව අඬාන යන ඒ අම්මගේ ඇස්වල කඳුළු දැකලයි ජේසුස් වහන්සේ මෙන්න මේ මනුෂ්‍ය දයාව උන්වහන්සේ මනුෂ්‍ය පුත්‍රයාණු දේව පුත්‍රයාණු උන්වහන්සේ ප්‍රාතිහාර්ය කළේ ඒ මනුෂ්‍ය දයාව. ඒ මනුෂ්‍ය දයාව දේව දයාව බවට පත් වෙනවා. උන්වහන්සේව මරලා වේදනාව විඳලා තුන්වෙනිදා උත්ථාන වෙනවා. උන්වහන්සේ තිබුණානේ උන්වහන්සේ මරපු අය ළඟට යන්න. පළමුවෙන් යනවා පිලාත්ගේ ගෙදරට. දවල්ට උනා නම් එහෙමනේ අපිට බලයක් හම්බ වුණොත් එහෙම දැන් අපි හිතනවා නෑ අපේ දෙපැත්තේ දෙන්නේ තුවක්කු අරගෙන ධන සම්පත තියෙනවා නම් බලය තියෙනවා නම් ඒතර අපේ ජීවිතේ වෙනස්. අපේ ජීවිතේ වෙනස් වෙනවා. අර උස්නේ ගහපු ගාම වෙනස් වෙනවා. ජේසුස් උත්ථාන වෙලා මරණේ පරාජය කරන උත්ථාන වෙලා මරපු අයගේ ගෙවල් වලට ගියේ නෑ. නායක පූජකව ළඟට ගිහිල්ලා බය කරේ නෑ. සොල්දාදුව ළඟට ගිහිල්ලා බලන්න දෙන්නම්කෝ වැඩක් මම වෙන ගහද්දී මට මෙහෙම රිදුනා. එන්ඩික ටින්ටසනයක්වත් ගහලා පෙන්නුවේ නෑ. පොඩියනක්වත් ගහලා පෙන්නුවේ නෑ. උන්වහන්සේ දර්ශනය වෙන්න ගියේ නෑ ඒ අයට. උන්වහන්සේ ඒ ලේ පිරුණු අත් දෙකෙන් උන්වහන්සේලා කිව්වේ ඔබට ශාන්තිය වේවා කියලා. ඔබට ශාන්තිය වේවා කියලා. සාදර දරුවනි. ඔබේ ජීවිතේ ඔබ කොපමණ දුරට දයාවන්ත කෙනෙක්. එක එක්කෙනා ගැන කල්පනා කරනවට වඩා තමන්ගේ ජීවිතය තුළ තමන් වරදින්න පුළුවන්. හැම වෙලෙම දයාවන්ත වෙන්න වෙන්න පුළුවන්. හැබැයි ජේසුස් වහන්සේ කඳුර දේශනාවේදී කියනවා දයාවන්තයෝ භාග්‍යවන්තයෝය. Blessed those who are merciful because they will receive mercy. දයාවන්තයෝ භාග්‍යවන්තයෝය. ඔව්හු දයාව ලබන්නෝය. අපි දයාවන්ත වුණොත් තමයි මිනිසුන්ගෙන් දයාව අපට ලැබෙන්නේ. ආදර දරුවනේ සහෝදර සහෝදරි ඒක නිසා අපි දින මනුෂ්‍ය දයාව දේව දයාව බවට පත් කරගමු. උන්වහන්සේ තෝමස්ට කියනවා ඔබ ඇඟිල්ල තියලා බලන්න කියලා. එතන මේ තෝමස් අපොස්තුතුමාව මරපු තැන උන්වහන්සේ ආඥා කරපු කුරුසියත් එක්කම හෙල්ලෙන් ඇනලා මරපු විතර කුරුසියත් එක්ක මෙහා පැත්තේ තියෙනවා අස්ථි ධාතුවක්. ඒ තියෙන්නේ මේ ඇඟිල්ලේ කොටස. ඔබගේ ඇඟිල්ල තියලා බලන්න කියලා කියනවනේ. ඒ ඇඟිල්ලේ කොටසක් තමයි එතන ඒ කතෝලික සභාවේ අය එතන සුද්ධ ධාතු හැටියට තියලා තියෙන්නේ. ඔබ ඇඟිල්ල තියලා බලන්න කියලා කියද්දි මේ ඇඟිල්ලේ කොටසක් තමයි එතන තැම්පත් කරලා තියෙන්නේ. යේසුස් වහන්සේ තෝමස්ට කියනවා ඔබ මා දුටු බැවින් විශ්වාස කළවිය. නොදුටු නමුත් විශ්වාස කරන්න ඔබ භාග්‍යවන්තයෝය. ඒ කියන්නේ ඔබට දැන් උන්වහන්සේව බලා ගන්න මේ මුහුදු වෙරළ පැත්තට යන්න එපා. හරිද? මේ දවස්වල එක්කෙනෙක් සැරිසරනවා කියලා මට ආරංචියක් ආවා. මාත් එක්කා. ඒ වගේම තමයි යා. මම දැක්කම ටිකක් ඒ වගේ. හැබැයි ඒක කියලා වල මේ ඔබ දුටු බැවින් නොදුටු නමුත් විශ්වාස කරන අනේ මම දැක්කා කියලා ජේසුව දැක්කා කියලා මේ මිනිසුක බලන් යන්නේ රවුල කොණ්ඩේ වවාගෙන සුදු වුණා කියලා මේ ජේසු නෙමෙයි ආ. හරිද? හරි. ඒතර ජේසුස් වහන්සේ කියන මාගේ නාමයෙන් බොහෝ දෙනෙක් එනවා. එයාලව විශ්වාස කරන්න එපා කියලා ජේසුස් වහන්සේ කියනවා. ඒක නිසා මේ කොණ්ඩේ වවා ගත්තා, රවුල වවා ගත්තා. හරි. එහෙම එකක් නෙමෙයි. ජේසුස් වහන්සේව නොදුටු නමුත් අදහන්නෝ භාග්‍යවන්තයෝ කිය ඔබට. තෝමස් කියන මාගේ ස්වාමීනි, මාගේ දෙවියනි, my Lord, my God. එහෙනම් අපි යාඥා කරමු. අපේ ජීවිතය තුලත් අවිශ්වාසය තියෙනවා. අවිශ්වාසයෙන් තියෙනවා. සමහර වෙලාවට අපි විශ්වාසය නැති වෙන්න පුළුවන්. අපි යාඥා කරමු. තෝමස් අපොස්තුමාගේ මැදහත්කම, ඊට ෆෞස්තිනා මුනිතුමියට යේසුස් වහන්සේ දර්ශනය වුණේ. එතුමියගේ මැදහත්කම තුල අපට දෙවියන් වහන්සේගේ දයාව දකින්නට අත්දකින්නට
බෙදා ගන්නට මනුෂ්‍ය ජීවිතය තුළ සාමාන්‍ය ජීවිත ක්‍රමය තුළ වරම් ඉල්ලලා අපි යාඥා කරමු.